අයිබෝන් වාමයකතුල ඉන්න SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න සූදානම්නේ කොහොමද ඔයාගේ iPhone එකට ඔයාගේ Android phone එකේ තියෙන WhatsApp messages transfer කරන්නේ. ඉතින් මේ වීඩියෝ පැති දෙකක් තියෙන. එකක් තමයි Android වලින් ඉඳන් iOS වලට switch වෙන්න ඕන කෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නය තමයි WhatsApp message කියන ආසාව අතරගන්න. මොකද Android backup වෙන්නේ Google Drive එකට. හැබැයි iOS වලදී එහෙම නැත්නම් iPhone වලදී backup වෙන්නේ iCloud එකට. ඉතින් iCloud සහ Google Drive මේ දෙක කිසිසේත්ම එකට වැඩ කරන්නේ නැහැ. ඉතින් කිසිසේත්ම ඔයාලට Google Drive backup එකක් iPhone එකෙන් බලාපොරොත්තු වෙන්න බෑ වගේම ඒ වගේම iCloud වල කරන backup එකක් ඔයාලට Android phone එකෙන් බලාපොරොත්තු වෙන්න විදිහක් නැහැ. ඉතින් මෙන්න මේ හේතු කාරණා නිසා මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ගොඩක් කරන්නේ මේ platform දෙක අතර මාරු වෙන කෙනෙක්ට මාරු නොවෙන්න හේතුවක් වෙනවා. විශේෂයෙන්ම WhatsApp messages backup කරගන්න බැරි වීම. මේක තමයි පළවෙනි ප්‍රශ්නේ. දෙවෙනි දේ තමයි ඔයාලට හිතන්න ඔයාට ඔයාගේ Android phone එක නැති වුණා කියලා. හැබැයි Google Drive එකට ඔයාගේ WhatsApp message එක backup වෙලා තියෙන්නේ. දැන් කවුරු හරි එකපාරට phone එක විකුණනවා. තමන්ගේ දිවිච Android phone එක විකුණනවා iPhone එකට යන්න මේක sell කරාට පස්සේ මේකේ backup එක සමහරවිට Google Drive එකේ ඇති. දැන් එහෙම තිබ්බත් ඔයාට අලුතෙන් එන iPhone එකට ඔයාගේ messages ටික restore කරගන්න පුළුවන් කලින් phone එක නැති වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වැඩ දෙකම කරගන්න මම use කරනවා Tenacia කියන application එක. මේක ගන්න පුළුවන් links පල්ලා description එකේ දාලා තියෙනවා. ඉතින් මේ application එක පාවිච්චි කරලා ඉතාලම පොඩි වෙලාවකදී ඕගොල්ලන්ට හැකියාව තියෙනවා WhatsApp messages Android වලින් ඉඳන් iOS වලට මාරු කරන්න. ඉතින් තවදුරටත් කතා කරන්න ඕනේ දිගටම ඉන්න SL Geek YouTube channel එකත් එක්ක අලුත් කෙනෙක් නම් පල්ලෙතර ඔබට subscribe button එක press කරන්න, video share කරන්න, video එක මෙතන like එකක් දානවා වගේම ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වෙලෙට මම use කරන්නේ Tenacia iCareFone transfer. මේක Mac එකට Windows එකට download කරගන්න පුළුවන්. ඉතින් මේ web page එක මම පල්ලා description එකේ link එක දාලා තියෙනවා නැවතත් කියලා. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් one click to transfer WhatsApp and WhatsApp business to new iPhone 13. ඒ කියන්නේ iPhone 1 ම iPhone එකකට ඔයාලට WhatsApp වගේම WhatsApp business කියන application දෙකම ඔයාලට තියෙන data transfer කරගන්න හැකියාව තියෙනවා. මම කිව්වා වගේ මේක ලොකු ප්‍රශ්නයක්. නමුත් මේක හරහා මේක විසඳෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් අපිට easy transfer WhatsApp and WhatsApp business between Android and iOS one click එක click එකෙන් අපිට පුළුවන් කියලා කියන ඒ වගේම export කරන්න පුළුවන් backup එක business message links to HTML අපිට HTML විදිහට මේක වෙනම අපිට අරගන්න හැකියාව තියෙනවා. ඒ විදිහටම තවත් අපිට Google Drive ඉඳන් iPhone එකට එතකොට අපිට දැන් මේ විදිහ backup කරන්න හැකියාව තියෙනවා. phone එක නැතුණා Google Drive backup එක මේ විදිහ තියෙනවා නම් ඒ backup එකෙන් අපිට හැකියාව තියෙනවා අපේ phone එකට මේක restore කරගන්න අපේ iPhone එකට. ඒ වගේම iOS වලට එහෙම නැත්නම් ඕගොල්ලෝට iPad එකට උනත් මේක use කරන්න පුළුවන්. Android 12 latest එක පවා support කරනවා. මේ වගේ features විශාල ප්‍රමාණයක් අපිට බලා ගන්න හම්බෙනවා. ඉතින් ඕගොල්ලෝ පුළුවන් free download කරගන්න නැත්නම් ඕගොල්ලෝට buy කරන්න හැකියාව තියෙනවා. ඉතින් buy now page එකකදී ඕගොල්ලෝට මේ වගේ prices තමයි බලා ගන්න හම්බෙන්නේ. monthly license එක ඕගොල්ලන්ට අරගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි Windows version එක දිහා බලුවොත් Windows version එකේදී ඕගොල්ලෝට බලා ගන්න පුළුවන් $19.95ක් විතරයි යන්නේ. ඒ දෙක devices පහකට අපිට install කරගන්න පුළුවන්. අපිට එක PC එකයි devices පහකට මේක use කරන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මේ plan එක අරගත්තට පස්සේ මේ වැඩේ වලට කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මම අනිත් තියෙන solutions බලුවම මේවා මීටට සෑහෙන expensive මේක ගොඩක් trust කරන්න පුළුවන් service එකක් නිසා මම Tenacia ලාගේ මේ software එක තෝරාගත්තා. ඉතින් මට කරන්න තියෙන්නේ මුලින්ම මේක මට ඕන free download කරන්න පුළුවන්. free download කියන button එකට press කරලා ඉතින් මම මුලින් මේක download කරගන්න. දැන් අපිට බලා ගන්න පුළුවන් iCareFone transfer කියලා මෙන්න මේම icon එකක් තියෙනවා. මේකට ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට අපේ software එක load වෙලා තියෙනවා. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ මේ මේක purchase කරලා තියෙනවා buy now කියන එකට ගිහිල්ලා නැවතත් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනදී ඔයගොල්ලෝගේ license code එක ඇතුළත් කරන්න. මේ application එක ඇතුළට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් WhatsApp කියලා අපිට බලා ගන්න හැම option එකක් මේකට යන්න. හරි. දැන් තමයි අපිට කරන්න තියෙන වැඩේ අපි දැන් කරන්න යන්නේ Android වල ඉඳගෙන iOS වලට messages එවන්නේ. මෙතන අපි කරන්න තියෙන්නේ ගොඩක්ම සරල දැනටපත් ඔයා පාවිච්චි කරන WhatsApp account එකට යන්න. ඉතින් මෙතනදී මගේ phone එක ඔයගොල්ලෝ පෙන්නන WhatsApp account එකේ මම දැන් ඉන්නේ. අපිට පුළුවන් මේකේ side menu එකක් තියෙනවා. මේ dots තුන ඔබලා මෙතනදී අපිට පුළුවන් යන්න settings වලට. settings වලට ගියාට පස්සේ අපිට මෙතනදී select කරන්න පුළුවන් account chat මේ වගේ පල්ලහැට තියෙනවා. මෙතන අපිට chats වලට ගිහිල්ලා මෙතන අපිට බලා ගන්න පුළුවන් මෙතන option එකක් තියෙනවා chat backup කියලා. මෙන්න මේකට click කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන last අප්ඩේට් එක වෙලා තියෙන last backup එක වෙලා තියෙන කවදද කියලා. ඉතින් Google Drive එකට වෙලාද නැද්ද කියලා බලන්න පුළුවන්. පළවෙන් ඔයාලට පුළුවන් Google account එක select කරන්න. ඉතින් backup to Google Drive කියන එක never කියලා මගේ දැනටත් තියෙනවා. මම මෙතන only when I'm tab backup කියලා දෙන්න. ඊට පස්සේ මට අවශ්‍ය කරන Google account එක මම select කරා. ඉතින් ඊට පස්සේ ඔයගලට පුළුවන් backup එක වෙන්න ඕනේ කොහමද? මම Wi-Fi ඕ mobile data කියන දෙකම මම මෙතන select කරලා මම දැන් backup කියන button එක press කරනවා. මෙහෙම කරපු ගමන් ඔයගලට පේනවා backup වෙන්න පටන් ගන්නවා. ඉතින් මීට කලින් මම විශ්වාස කරනවා අනිවාර්යයෙන්ම WhatsApp පාවිච්චි කරන කෙනෙක් විදිහට backup option එක ගැන දන්නවා. ඉතින් අනිවාර්යෙන් backup කරලා ඇති මේ විදිහට
ඉතාමත් ඉක්මනින් මගේ බෑකප් එක වෙනවා. මොකද මේ account එකේ වැඩිපුර messages නැති නිසා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් backup කියලා option එකක් තියෙනවා. මුලින් මේකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් select කරන්න කියලා device එක. ඉතින් මෙතන device එක connect කරන්න පුළුවන්. නමුත් මෙතන option එකක් තියෙනවා download WhatsApp backup from Google Drive කියලා. හරි. දැන් මෙතන ඔයාලට තියෙන්නේ මගේ Google Drive එක. ඒ කියන්නේ අර කලින් අපි WhatsApp එක backup කරපු Google Drive එකට sign වෙන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙද්දි මගේ Google Drive එකේ තියෙන backups ටික මොනවද කියලා. ඉතින් මෙතන මම මේ වෙද්දි මගේ Google Drive එකේ phone numbers කිහිපයක backups තියාගෙන ඉන්නවා. හැබැයි මේ backup වෙච්ච date එක ඔයාලට පේන්නේ නැති 2022 2:25 මම මේ වීඩියෝ එක record කරන වෙලාව 7:01ට මෙන්න මේ වගේ time එක පෙන්නලා තියෙනවා. දැන් මට ඕනේ කරන backup එක මොකක්ද කියලා select කරලා මට මේක continue කියන බටන් එකට press කරන්න පුළුවන්. දැන් ගොඩදෙනෙක් ප්‍රශ්නයක් තියෙයි Google account එකේ මේක log එකද secure ද කියලා. ඉතින් මේගොල්ලෝ සඳහන් කරනවා කිසිම විදිහකට ඒගොල්ලෝ මේ data කොහෙවත් save කරගන්න නැහැ කියලා. ඉතින් මේ විදිහට කරගත්තට පස්සේ මේ backup එක download වෙන්න පටන් ගන්නවා. ඊළඟ step එකේදී අපේ phone number එකකින් හරියට අර WhatsApp එකේ log වෙනවා වගේ අපිට නැවතත් log වෙන්න සිද්ධ වෙනවා මේ application එක හරහාම. මොකද මේක අපේ security එකට කරන දෙයක්. ඉතින් මේ විදිහට කරාට පස්සේ දැන්ටපත් ඔය අර වගේ phone එකේ log වෙලා ඉන්නවනම් ඒකෙන් log out වීම සිද්ධ වෙනවා. මොකද එකපාර WhatsApp main device එකක විතරයි තියාගන්න පුළුවන් නිසා. දැන් ඔයගේ phone එකට SMS එකේ එන verification code එක ගහලා WhatsApp ලගේ ඔයගොල්ලෝ පුළුවන් මේකට log වෙන්න. ඊට පස්සේ backup successful කියලා අපිට message එකක් එනවා. දැන් ඔයගොල්ලන්ට අර අන්තිමට දීච්ච messages ඔක්කොම computer එකේ බලා ගන්න පුළුවන්. හරියට WhatsApp එකේ ඉන්නවා වගේම ඔක්කොම data ටික දැනට computer එකට ඇවිල්ලා තියෙනවා messages වල. දැන් ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මට තේරිච්ච තවත් දෙයක් තමයි මේ අර දැනටපත් අර ෆෝන් එක එකපාරට නැති වෙලා හැබැයි හිතන්න නිකමට හරි ඊයේ වගේ බෑකප් එකක් අන්තිමට තියලා නැත්නම් දවස් කීපයකට කලින් බෑකප් එකක් තියෙන කෙනෙක්ට මේක හරහා ෆෝන් එක නැතුණත් කම්පියුටරෙන් තමන්ගේ WhatsApp බෑකප් එක ඇක්සස් කරගන්න පුළුවන්. වෙනම ආයි ෆෝන් එකක් ගන්නෙ නැති වුණත් ඒ කියන්නේ සාමාන්‍ය SMS එක විතරක් ඇක්සස් කරගන්න පුළුවන් නම් තමන්ගේ නැතිවෙච්ච messages ටික ආය අරගන්නත් හැකියාව තියෙනවා බෑකප් එකේ තියෙන තාක්කල්. මෙතන ඔයගොල්ලෝ බලන්න පුළුවන් වීඩියෝස් බෑකප් කරන්න වීඩියෝස් ෆොටෝස් ඒ වගේ ස්ටිකර්ස් වගේ හැම දෙයක්ම මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් තමයි ඔයගොල්ලන්ට කරන්න තියෙන පල්ලෙහා තියෙනවා restore to iOS කියලා. මෙන්න මේකට ප්‍රෙස් කරන්න. මේකට ප්‍රෙස් කළාට කරන්න තියෙන ඔයාගේ iPhone එක ඔයාගේ කම්පියුටර් එකට කනෙක්ට් කරන්න. මේ විදිහට කනෙක්ට් කරන්න ඔයාලට පුළුවන් USB කේබල් එකක් යූස් කරන්න. මේ විදිහට කනෙක්ට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ device එක අඳුරගත්තා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට තියෙන්නේ restore now කියන එකට ප්‍රෙස් කරන්න. දැන් මේ විදිහට ප්‍රෙස් කරන අතරතුරේදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ WhatsApp එකට ගිහලා සාමාන්‍ය විදිහට ඔයාගේ WhatsApp එකට log වෙන්න. ඔයාලට පුළුවන් මෙතනදී WhatsApp එකට එන කෝඩ් එක type කරලා සාමාන්‍ය විදිහට මේක log වෙන්න. මේක සාමාන්‍ය process එකක්. මේක log වෙලා බලුවාට පස්සේ අර restore process එකක් යන නිසා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට message එකක් එනවා software එකෙත් මේ restore එක හරි කියලා. ඒ විදිහටම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ phone එකේ restore එක completed වුණා කියලා වැටෙනවා වගේම ඔයාලට නැවත තවක් සාමාන්‍ය විදිහට ඔයාගේ messages ටික ඔක්කොම iOS වල තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ process එකේදී ඔයාගේ phone එක restart වෙවි. මේව restart වෙනවා කියන්නේ මේ වැඩේ හරි. ඉතින් මෙච්චර process එක මෙතනින් පස්සේ ඔයගොල්ලන්ට සාමාන්‍ය විදිහට ඔයාගේ WhatsApp message ටික iPhone එකෙන් access කරගන්න පුළුවන් කලින් Android phone එකේ තිබිච්ච. ඉතින් මම හිතනවා මේ process එක කෙනාට තේරෙන ටික මම වැඩි විස්තර පල්ලා description එකේ links දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහලා try කරලා බලන්න පුළුවන්. ඉතින් මොකද දන්න වීඩියෝ එක ගැන ගොඩ දෙනෙක් request කරපු දෙයක් නිසා තමයි මේ විදිහට අරගෙන ආවේ. ඉතින් වීඩියෝ share කරන්න. එතකොට තවත් අයට මේක වැදගත් වෙවි. ඒ වගේම Geek YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලා තියෙන උඩට subscribe button එක press කරන්න. අපි ඊළඟ වීඩියෝ එක ආයෙ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.